මගේ නම චංචලා. අවුරුදු 30කට ආසන්නව ඇති. මගේ මහත්තයා සුපුන් රට ගිහින් දැන් මාස 8ක් විතර වෙනවා. එයා ගියේ අපේ අනාගත ලස්සන කරන්න කියලා. ඉතින් මම තනියම කොළඹ ටිකක් ඈතින් තියෙන බෝඩිමක ජීවත් වෙනවා. දවසම ගෙවන්නේ ඔෆිස් එකයි බෝඩිමයි අතර. රෑට තනියම මගේ කාමරේ බිත්ති හතර දිහා බලාගෙන ඉන්නකොට හිතට එන පාළුව, තනිකම වචන කරන්න බෑ. සුපුන් එක්ක හිටපු ඒ ආදරණීය දවස්, එයාගේ උණුසුම මට තාමත් මතකයි. ඒත් දැන් මගේ ඇඳේ උණුසුමක් නැහැ. හිස් බවක් විතරයි. ඒ දවස සෙනසුරාදා නිවාඩු දවසක්. මට නගරයට යන්න සිද්ධ වුණා බැංකු වැඩ වගයක් ඉවර කරගන්න. උදේ පාන්දරම මම ගමන යන්න පිටත් වුණා. පාරවල් වල සෙනඟ පිරිලා. සාමාන්‍යයෙන් නිවාඩු දවසට එහෙමයි. බස් නැවතුම්පොලේ බස් එකට නගින්න මිනිස්සු පොර කනවා. මට ඉක්මනට වැඩ ඉවර කරගන්න ඕන නිසා කොහොම හරි මම දොරකින් රිංගලා බස් එකට ගොඩ වුණා. ඇතුලේ සෙනඟ පිරිලා. ටික වේලාවක් යනකොට මට දැනුණා මගේ පිටිපස්සෙන් කෙනෙක් හේත්තු වෙනවා කියලා. මුලින් මම හිතුවේ සෙනඟ නිසා එහෙම වෙනවා ඇති කියලා. ඒත් ඒ ස්පර්ශය ටිකක් වෙනස්. මගේ ඇඟට දැනුනේ පුදුම හැඟීමක්. හුරු නැති හැඟීමක්. ටිකක් අපහසුවක් වගේම ටිකක් අමුතුම කුතුහලයක්. මම හිමින් හිමින් පිටිපස්ස හැරිලා බැලුවා. මගේ පිටිපස්සේ හිටියේ 25ක් විතර වයස කොල්ලෙක්. එයාගේ ඇස් දෙකේ තිබුණේ අමුතුම දිලිසීමක්. කොණ්ඩේ ටිකක් දිගට වවලා දඟකාර පෙනුමක්. එයා මා දිහා බලාගෙන හිනා වුණා. ඒ හිනාවෙන් මට තේරුණා එයා නිකම්ම නිකන් සෙනඟට හේත්තු වුණා නෙමෙයි, මුව වෙන්නේ ජැක් එකක් ගහන්න කියලා. මගේ හද ගැස්ම වේගවත් වුණා. මගේ කම්මුව රත් වෙනවා වගේ දැනුණා. සුපුන් රට ගියාට පස්සේ මට මේ වගේ දෙයක් දැනුනේ නැහැ. කාලෙකින් පිරිමියෙකුගේ සමීප බවක් දැනුනේ නැහැ. ඒ හුදකලාව මගේ ඇතුලේ තැන්පත් වෙලා තිබුණ ආසාවල් ටික ටික අවදි කරනවා වගේ. මම ආපහු ඉදිරියට හැරුණා. ඒත් මම එතනින් අයින් වුණේ නැහැ. එයාගේ ශරීරයේ උණුසුම මගේ පිටට දැනෙනකොට ඒක මට පුදුම සතුටක් ගෙනාවා. ඒක තහනම් සතුටක් වුණත් මට ඒක ප්‍රතික්ෂේප කරන්න බැරි වුණා. මගේ ඇතුලේ මටම බැන වැටුණත් මගේ ඇඟට දැනුණ ඒ අමුතුම හැඟීම නවත්ත ගන්න මට බැරි වුණා. එයා මගේ කොන්ද දිගේ අතක් යවනවා වගේ දැනුණා. මගේ හුස්ම හිර වුණා. ඒ ස්පර්ශයන් ටික ටික තවත් ගැඹුරු වුණා. මගේ හංසිය වලට එයාගේ අතේ පහස දැනෙනකොට මගේ මුළු ශරීරයම කැළඹිලා ගියා. නැහැ චංචලා, මේක වැරදි. මගේ හිතේ එක පැත්තක් කෑ ගැහුවා. ඒත් අනිත් පැත්තෙන් අනේ තව ටිකක් කියන හැඟීම මාව තවත් වශී කළා. මගේ ඇතුලෙන් මට නොදැනීම තෙත් වෙනවා වගේ හැඟීමක් ආවා. මම දත් අත කරගෙන ඒක විඳගත්තා. ඊට පස්සේ බස් එක නැවතුමක් ළඟට එනකොට එයා මගේ අතට පොඩි කොළ කෑල්ලක් දීලා හිනා වෙලා බස් එකෙන් බැහැලා ගියා. මම කොළ කෑල්ල අතට ගත්තා. ඒකේ ෆෝන් නම්බර් එකක් ලියලා තිබුණා. මගේ හද ගැස්ම තවත් වේගවත් වුණා. මම ඒ නම්බර් එක දිහා බැලුවා. ඊට පස්සේ හිමින් සැරේ පොඩි හිනාවක් මගේ තොල් වලට ආවා. මම මොනවද මේ කරන්නේ? මම මගෙන් ඇහුවා. ඒත් මම හිටියේ පුදුම සතුටකින්. නගරේ වැඩ ඉවර කරගෙන මම ආපහු බෝඩිමට ආවා. දවසම මගේ ඔළුවේ තිබුණේ බස් එකේ වුණ සිදුවීමයි. අර නම්බර් එකයි. රෑ වෙනකල් මට නින්ද ගියේ නැහැ. මම ඇඳේ පෙරළි පෙරළි හිටියා. කෝල් කරන්නද නැද්ද? මේක වැරදිනේ. හිතේ පැති දෙකක් සටන් කළා. ඒත් අන්තිමට තනිකම කියන දේ හැමදේම පරද්දනවා. මම දුරකථනය අතට අරගෙන අර නම්බර් එකට මිස් කෝල් එකක් දුන්නා. හදවත වේගයෙන් ගැහෙනවා. මං ෆෝන් එක ඇඳ උඩින් තියලා හුස්මක් ගත්තා. තප්පර කිහිපයකට පස්සේ මගේ ෆෝන් එක නාද වුණා. මම ගැස්සිලා ගියා. ස්ක්‍රීන් එකේ තිබුණේ අර නම්බර් එකමයි. මම තප්පර කිහිපයක් බලාගෙන හිටියා. උත්තර දෙන්නද නැද්ද? අන්තිමට මම කෝල් එකට උත්තර දුන්නා. හෙලෝ. මම ටිකක් බයෙන් වගේ කිව්වා. අනිත් පැත්තෙන් ඒ කටහඬ ආවා. මිස්, මේ අද බස් එකේදී හම්බ වුණ මිස් නේද? ඒ කටහඬේ තිබුණේ පුදුම විශ්වාසයක්. මම හිමින් ඔව් කිව්වා. මම රොෂාන්. එයා කිව්වා. කෝල් කළේ ඇයි? මම බස් එකේදී දුන්න නම්බර් එකට කෝල් කළා නේද? ඔව්, මට කතා කරන්න හිතුණා. මම මොනවද කියන්න ඕන කියලා දැනගෙන හිටියේ නැහැ. ඉතින් චංචලා, මට ඔයාව හම්බ වෙන්න පුළුවන්ද? අපි කොහොමද ආයෙත් හම්බ වෙන්නේ? මගේ හිතේ තිබුණ අනිශ්චිතතාවය ටික ටික පහ වෙලා ගියා. මට තනියම ඉන්න අමාරුයි රොෂාන්. මගේ මහත්තයා රටේ ඉන්නේ. මට මේ තනිකම දරා ගන්න බැහැ. මම හිතුවේ නැහැ මට එහෙම කියවෙයි කියලා. රොෂාන් ටිකක් වෙලා නිහඬව හිටියා. මට තේරෙනවා චංචලා, එයා කිව්වා. මට ඔයා ළඟට එන්න පුළුවන්. ඔයාට ප්‍රශ්නයක් නැත්නම්. මගේ හදගැස්ම වේගවත් වුණා. එන්න, ඔයාට එන්න පුළුවන්. මම තව යාළුවෙක් එක්ක එන්නද? රොෂාන් ඇහුවා. මම තප්පරයක් කල්පනා කළා. යාළුවෙක් එක්ක? මගේ හිතේ පොඩි බයක් ආවා. ඒත් ඒ බයටත් වඩා ලොකු කුතුහලයක් මගේ ඇතුලේ තිබුණා. හා එන්න, එයාටත් එන්න කියන්න. අපි එනකල් ඉන්න ඕනි චංචලා, එයා කිව්වා. හරි රොෂාන්, මම කිව්වා. මම බලන් ඉන්නම්. ෆෝන් එක තිබ්බට පස්සේ මට දැනුනේ පුදුම නොසන්සුන් බවක්. මම ඇඳෙන් නැගිටලා කාමරේ එහා මෙහා ඇවිත්තා. මං මොනවද මේ කරන්නේ? මේක වැරදි. සුපුන්ට මම ද්‍රෝහි වෙනවා. ඒත් මේ තනිකම මා පිස්සු වට්ටනවා. මට යමෙකුගේ පහසක් ඕන වුණා. උණුසුමක් ඕන වුණා. මම කබඩ් එක ඇරලා ඇඳුම් කිහිපයක් බැලුවා. මගේ ඇඟ ටිකක් පේන දුහුල් රාත්‍රී ඇඳුමක් මම තෝරගත්තා. ඒකට මගේ හංස වගේ හැඩය හොඳින් පෙන්වනවා. මම කැඩපත දිහා බැලුවා. මගේ මූණේ තිබුණේ අමුතුම දීප්තියක්. මම ඇඟට සුවඳ විලවුන් ටිකක් ඉස්සා. මගේ හද ගැස්ම තවත් වේගවත් වුණා. රෑ 11ට විතර දොරට තට්ටු කරන සද්දයක් ඇහුණා. මගේ ඇඟ සීතල වෙලා ගියා. මම හිමින් හිමින් ගිහින් දොර ඇරියා. එළියේ හිටියේ රොෂාන්. එයාගේ ළඟින් තවත් කොල්ලෙක් හිටියා. එයා තමයි සුරංග වෙන්න ඕනේ. රොෂාන් හිනා වුණා. එයාගේ ඇස්වල තිබුණේ දඟකාර පෙනුමක්. සුරංග ටිකක් ලැජ්ජාවෙන් වගේ හිටියා. එයාගේ ඇස් මගේ ඇඳුම දිගේ දිව්වා. එන්න ඇතුළට, මම හිමින් කිව්වා. දෙන්නම ඇතුළට ආවා. කාමරේ එකපාරටම පිරිලා ගියා වගේ දැනුණා. මගේ හදගැස්ම වේගයෙන් ගැහෙනවා. ඔවුන් දෙදෙනාම මා දිහා බලාගෙන හිටියා. රොෂාන්ගේ ඇස්වල තිබුණේ ආසාවක් වගේම පුදුමාකාර ආශාවක්. සුරංගගේ ඇස්වල තිබුණේ ලැජ්ජාවට වඩා නොසන්සුන් බවක්. මම ඔවුන්ට වාඩි වෙන්න කිව්වා. රොෂාන් මගේ ඇඳේ වාඩි වුණා. සුරංග පොඩ්ඩක් ඈතින් පුටුවක වාඩි වුණා. අපි එනකල් බලන් හිටියා නේද චංචලා? රොෂාන් ඇහුවා. එයාගේ හඬේ තිබුණේ සරාගී බවක්. මම හිමින් ඔව් කිව්වා. රොෂාන් මගේ දිහා බලාගෙන හිටියා. එයාගේ ඇස් මගේ ඇඟ දිගේ දිව්වා. මට දැනුණා මගේ හංසය ටික ටික තද වෙනවා වගේ. මගේ ඇතුලෙන් උණුසුමක් ගලාගෙන එනවා වගේ දැනුණා. ඔයා හරි ලස්සනයි චංචලා, රොෂාන් කිව්වා. ඒ වචන වලින් මගේ මුළු ඇඟම පණ ගැන්වුණා. මම හිමින් හිමින් රොෂාන් ළඟට ගියා. රොෂාන් මගේ අතින් අල්ල ගත්තා. එයාගේ අතේ තිබුණේ පුදුම උණුසුමක්. මගේ ඇස් රොෂාන්ගේ ඇස් දිහා බැලුවා. චංචලා, ඔයාට බයද? රොෂාන් ඇහුවා. නැහැ රොෂාන්, මම හිමින් කිව්වා. මට ඕන මේ තනිකමෙන් මිදෙන්න. රොෂාන් හිනා වුණා. එයාගේ අත මගේ ඉන වටේ එතී ගියා. එයා මාව එයා ළඟට ඇදගත්තා. මගේ ඇඟ එයාගේ ඇඟට හේත්තු වුණා. සුරංගත් අපේ දිහා බලාගෙන හිටියා. එයාගේ ඇස්වල තිබුණේ ආශාවක්. රොෂාන් හිමින් හිමින් මගේ තොල් සිපගත්තා. ඒක ආදරණීය හා දැඩි හාදුවක්. මම එයාට උත්තර දුන්නා. මගේ තොල් මෘදු ලෙස එයාගේ තොල් මත තියාගෙන. ගැඹුරටම කිස් කළා. මගේ හැඟීම් මට පාලනය කරගන්න බැරි වුණා. මගේ ඇතුලෙන් ආපු උණුසුම, තනිකම, ආශාව හැම දේම එකට කැටි වෙලා ගියා. රොෂාන්ගේ අත් මගේ පිට දිගේ පහළට ගියා. මම කෙඳිරි ගෑවා. ඊට පස්සේ රොෂාන් සුරංග දිහා බැලුවා. සුරංග හිමින් හිමින් නැගිටලා අපේ ළඟට ආවා. මගේ හදගැස්ම තවත් වේගවත් වුණා. රොෂාන් මගේ දෙතොල් වලින් මිදිලා සුරංගට ඉඩ දුන්නා. එයාගේ තොල් රොෂාන්ගේ තොල් තරම්ම උණුසුම් වුණා. ඒත් ටිකක් වෙනස්. එයා මාව සිප ගන්නකොට රොෂාන් මගේ හංසය මිරිකුවා. මගේ ඇඟට දැනුනේ පුදුම සතුටක්. මම කෙඳිරි ගෑවා. ඔවුන් දෙදෙනා මාරුවෙන් මාරුවට මාව සිපගත්තා. මගේ බේල්ල කම්හෙති පපුව දිගේ ඔවුන්ගේ තොල් ගමන් කළා. මට දැනුනේ පුදුම සහනය. මගේ මුළු ශරීරයම ඔවුන්ට යටත් වුණා. ඉන්පස්සේ ඔවුන් දෙදෙනාම මගේ ඇඳුම ඉවත් කළා. මගේ කම්මුල් රතු වුණත් මට දැනුණ පුදුම නිදහසක්. ඔවුන් දෙදෙනාම මගේ ඇඟ දිහා බැලුවා. රොෂාන්ගේ ඇස්වල තිබුණේ තෘප්තිය, සුරංගගේ ඇස්වල තිබුණේ ආශාව. ඔවුන් දෙදෙනාම මාව ඇඳට තල්ලු කළා. මම ඇඳ මත දිගා වුණා. රොෂාන් මගේ එක පැත්තකින් ආවා. සුරංග අනිත් පැත්තෙන් ආවා. ඔවුන් දෙදෙනාම එකවර මාව සිපගත්තා. මගේ බඩ, කලව හැම තැනම ඔවුන්ගේ පහස විඳිනකොට මට දැනුනේ පුදුම හැඟීමක්. ඊට පස්සේ ඔවුන් දෙදෙනාම එකවර මාව තෘප්තිමත් කළා. එක පැත්තකින් රොෂාන්, අනිත් පැත්තෙන් සුරංග. මගේ ඇඟට දැනුණ ඒ පහසෙන් මම පිස්සු වැටුණා වගේ. මම කෑ ගැහුවා. මට හොඳටම මහන්සි වුණා. ඒත් ඔවුන් දෙදෙනාට තවම ඇති වුණේ නැහැ. මගේ ඇස් වලින් කඳුළු වැටුණා. ඒත් ඒක වේදනාවේ කඳුළු නෙමෙයි. මගේ ඇතුලේ තිබුණ යම්කිසි දෙයක් නිදහස් වුණා වගේ දැනුණා. තව වටයක් නාන කාමරයේදී රොෂාන් ඇහුවා. මම කිසිවක් කතා කළේ නැහැ. ඔවුන් දෙදෙනාම මාව නැගිට්ටවලා නාන කාමරයට එක්කගෙන ගියා. නාන කාමරයේදීත් ඔවුන් දෙදෙනාම මාව එකවරම තෘප්තිමත් කළා. මගේ කෑ ගැසීම නාන කාමරයේ බිත්තිවල වැඩි ඔවුන් කන දුන්නා. ටික වෙලාවකට පස්සේ ඔවුන් දෙදෙනාම සූදානම් වුණා යන්න. මට දැනුනේ පුදුම මහන්සියක්. ඒ වගේම හිස් බවක්. ඔවුන් දෙදෙනාම මගේ දිහා බලාගෙන හිනා වුණා.. අපි ආයෙත් එන්නේ චංචලා. රොෂාන් ඇහුවා. මම කිසිවක් කතා කළේ නැහැ. මම නිකම්ම ඔළුව වැනුවා. ඔවුන් දෙදෙනාම මට හාදුවක් දීලා කාමරයෙන් එළියට ගියා. දොර වහන සද්දෙ මට ඇහුණා. මම තනියම ඇඳ උඩ වාඩි වෙලා හිටියා. කාමරේ එකපාරට හිස් වුණා වගේ මට දැනුනේ පුදුම හුදකලාවක්. ඒත් මගේ ඇඟේ තාමත් තිබුණේ ඔවුන්ගේ පහස. මගේ කටේ තිබුණේ ඔවුන්ගේ රසය. මම වැරැද්දක් කළාද? සුපුන්ට මම ද්‍රෝහි වුණාද? මගේ හිතේ තිබුණේ ප්‍රශ්න ගොඩක්. ඒත් මගේ ඇතුලෙන් ආපු සතුට මට ප්‍රතික්ෂේප කරන්න බැරි වුණා. මගේ ඇස් වලින් කඳුළු ගලාගෙන ආවා. ඒ කඳුළු වලට තිබුණේ මිශ්‍ර හැඟීම්. සතුට, වේදනාව, පසුතැවිල්ල, ආශාව. මම දන්නේ නැහැ හෙට දවස කොහොම වෙයිද කියලා. ඒත් අද රාත්‍රිය මට කවදාවත් අමතක වෙන්නේ නැහැ. මගේ තනිකමට, ආශාවට තාවකාලික විසඳුමක් ලැබුණා. ඒත් හෙට ඉඳන් මගේ ජීවිතය කොහොම වෙයිද? මම ඇඳ උඩින් දිගා වුණා. මගේ ඇස් පියා ගත්තා. මගේ ඇතුලේ තිබුණේ හිස් බවක්. ඒ හිස් බව පිරවීමට මට තවත් මේ වගේ රාත්‍රියක් අවශ්‍ය වෙයිද? මටම මගේ හිත ඇතුලෙන් උත්තරයක් දුන්නා. ඔව්. මේ කතාවේ ඉතුරු කොටස බලන්න කැමති අය අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ කතාව මීටත් වඩා ලස්සන වෙයි. මේ කතාව ලස්සනයි නම් ලයික් එකක්, කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.